ගයිස් ඉතින් අර වීඩියෝ එකේදී කිව්වා වගේ මං අද යන්න හදන්නේ බීච් එකට. බස් එකක් YouTube channel එක subscribe කරලා share කරලා like කරලා තියාගන්න. එහෙනම් අපි යමු අපේ වීඩියෝ එකට. මෙන්න මෙහෙම එනවා. මෙන්න මේ හල්ක මටත් ඉන්නවා බං. ඌ මේ ලොකු කමෙන් හිටියට මේ හල්ක මේ ඉන්නේ දැක්කනේ මූමයි කිසි වෙනසක් නෑ. ලොකු නෑ ඉතින්. හරි ගයිස් ඉතින් මෙන්න මේ බීච් එකේදී මං මෙන්න මෙහෙම පොඩ්ඩක් ඇවිද ඇවිද ඉද්දී මේ කොහේ හරි බෝලයක් තියෙනවා බං, එන්න එක හොයාගන්න වෙනවා. පොඩි බෝලයක් තියෙන්නේ. චූටි බෝලයක්. පොඩ්ඩක් ලොකු නෑ. ආ නෑ නෑ ඒක මං දාලා මෙන්න මේකට ඉතින් කොහෙන් හරි බෝලේ තියලා ඒකට පයින් ගහන්න කියනවා. එතකොට මේකට වැන්නාම අපිට ඔය හල්ක් නැත්තම් ගෝල්ඩන් අන් ඒවා හම්බ වෙනවා. මේ මෙහෙම අපිට තියෙන්නේ මෙන්න මේ මෙන්න මෙහෙම කියන එක ඔබන්න. මේකෙත් මෙයාලට වදිනවා මේක. එතකොට මෙයාලා දිය වෙලා ආ ඉතින් අපිට ගහන්න දෙයක් නෑ මෙයාලට. ඉවරටම ඉවරයි. මේ තියෙන බෝලේ මම මේකට ගහලා පෙන්නන්නම්. මේ මේක මෙන්න මෙතෙන්ට ගිහපුවාම මේ ඔයාලට හල්ක් හම්බ වෙනවා. ආන් එහෙම තමයි වැඩේ තියෙන්නේ. අද මේක ටික වෙලා මං ප්ලේ කරන්න තමයි හිතුවේ. කමක් නෑ ආයේ මොකද වෙන්නේ නේද? මමනේ ප්ලේ කරන්නේ. උඹලා නිකන් ඉඳපන්. මේ මෙතන බෝලයක් තියෙනවා. අපි ඒකටත් ගහලා යන්. මේ මකුළුවා පට්ට බං, මකුළුවා අලු ස්පයිඩර්මෑන්. යෝ ඉතින් විකාරයකට ගත්තනේ. මොකද්ද බං මුට වෙලා තියෙන්නේ? හරි දැන් මෙතෙන්ට බැහැලා. ඕ බහින්නත් ඉස්සෙල්ලා ගියා බං. යකෝ මං ගහන්නත් ඉස්සෙල්ලා මේවා යනවා. බලපන් පවර් එක. යක්කුන්ගේ පවර් එක ඈ. කාටවත් නෑ. පවර් එක තරම් ඈ. පවර් එක තියාගන්න ඕන. අපි බලමු කවුද මේ ඉන්නේ කියලා. මේ මෙහෙම යන්කෝ. අපි ගිහිල්ලා බලමු. ගායිස් මගේ වීඩියෝ සබ්ස්ක්‍රයිබ් කරන්න ඕනේ ඔය කට්ටිය. උන්ජක ඉල්ලීමක් බං. සබ්ස්ක්‍රයිබ් කරන්, ලයික් කරන්, කමෙන්ට් කරන්, අඩුපාඩු තියෙනවා නම් ඒකත් කියන්. මේ පුංචි උන් ටිකට අපි දීලා දාමු. මොනවාද ඕනි කිව්වා චූටි දාලට එන්න. මගේ ගානේ ටොපි. ඇයි බං මුන් මෙච්චර මට ගහන්නේ? මං මොන වරදක් කරාට හිතනින් නොවේ කියලා මුන් මට ගහනවාට. දැන් ඉතින් මගේ බයික් එක ඇවිල්ලා උඹට පෙනවා. හරි ගායිස් ඉතින් මෙන්න මෙච්චරයි තියෙන්නේ. අපි යන් අපේ ආයේ ගමටම බං නගරයට ගමමයි කියවෙන්නේ. හරි මේ විදිහට තමා ඉතින් අපේ ගම එන්නේ. පේනවනේ අපේ ගම. මං තවත් දවසක ගේන්නම් ගායිස් මෙන්න මේ වෙනම්ගේ මේකට ගිහිල්ලා මොනවද අපිට කරන්න තියෙන්නේ, මොකද ඒකෙන් හම්බෙන්නේ මොනවද කියලා මං ඔයාලට ඒකත් දෙන්නම්. තව එකක් මං පෙන්නන්නම්. මෙහෙම ගිහිල්ලා මට තියෙන ස්කින් ටික මං පෙන්නන්නම් ඔයාලට. මේක තියෙනවා, මේක තියෙනවා, මේක තියෙනවා, මේක තියෙනවා, මේක තියෙනවා, මේක තියෙනවා. එච්චරයි ගායිස් තියෙන්නේ මං ගාව. ඔයාලට පුළුවන් මේ වගේ ස්කින් ටිකක් හොයාගන්න. හොයාගන්න කියන්නේ මේවා තැනින් තැන තියෙනවා බං. ඒවා අපි ප්ලේ කරලා ගන්න ඕනේ. මෙයාගෙත් මේ තුනම මට තියෙනවා. මූගේ නම් නෑ එකක්වත්. මූගේ මේ දැම්ම ගන්නටත් ඉස්සෙල්ලා ඌ නම් මට නෑ තාම. හැබැයි මං එයාලා ගන්න ඉස්සෙල්ලා හදලා ඉවරයි. මෙයාගේ මේක දෙක තියෙනවා. මේක හොඳයි. මෙයාගෙත් මං මෙන්න මේක හොයාගත්ත තැන මං වෙන වීඩියෝ එකකින් දාන්නම්. ඔක්කොම එකවර ගයිස් දාන්න අමාරුයි. ඒක හින්දා ඇයි බං මුට යන්න බැරි දැල් වැටෙන්නේ නැද්ද? මං මේ අර යන වාහනේ නවත්තලා මෙතනින් වීඩියෝ එක ඉවර කරනවා. එහෙනම් ඉතින් ඔබ දවසක් කියලා යමන්කෝ, තාම ඉවර නෑ නේ ඉතින්. අල්ලගන්න බැරි වුණොත් එහෙම මං කිව්වා. හරි අපි මූ අරන් යන්. මූ එන වේගෙන් දුවනවා බං. ඔය හිටියට වඩා. ගායිස් කට්ටිය අම්මට පාට් එක දාන්න ඇවිල්ලා මෙතන ගහනවා මට. ඇයි දන්නේ නෑ මුන්ටත් ඕන නැති රෙද්දක් නෑ. කොහෙන් හරි බලපන් වෑන් එකක් ගියානේ. මං පටස් ගාලා වෑන් එකට යන්න ඕනේ. එහෙම යමන්කෝ. හරි මේ විදිහට. අපි ගිහිල්ලා මේක මං නවත්තනකම් උඹලා නිකන් බලන් ඉන්න එපා. සබ්ස්ක්‍රයිබ් කරන්, ෂෙයා කරන්, ලයික් කරන්. එහෙනම් ඉතින් අදට වීඩියෝ එක ඉවරයි.